Welcome to our YouTube channel. ඉතින් අද තවත් අලුත් වීඩියෝ එකකින් තමයි මම ඔයාලා ගාවට ආවේ. අපි මේ යන්නේ කොහෙද කියලා ඔයාලට තව ඉස්සරහදි කියන්නම්කෝ. දැන් වෙලාව නම් උදේ 7ට විතර ඇති. පේනව නේද ඒත් මීදුම. ඇත්තටම ලස්සන පරිසරයකින් තමයි අපි මේ ගමන යන්නේ. ඉතින් අපිත් එක්ක ඉස්සරහට මේ යන්කෝ ඔයාටත් බලා ගන්න පුළුවන් අපි කොහෙටද යන්නේ කියලා. ඉතින් ඇත්තටම මේ පරිසරය නම් මාරම ලස්සනයි. ඇඟට එහෙම මාර කූල් එකක් තියෙන්නේ. ඉතින් හරිම ලස්සනයි මේ ටික බලාගෙන යනකොට හිතට මහාර සැහැල්ලුවක් දැනෙනවා. ඔය ඉන්නේ අපි දෙන්න. අපි අද යන්නේ අපේ බයික් එකේ. මොන වාහනේ තිබ්බත් මේ කියන්නේ අපි ගොඩක් ආසයි. ඇත්තටම අද අපිට කිලෝමීටර් 100 ගාණක් විතර බයික් එකේ යන්න තියෙනවා. ඒ වුණාට මම දන්නවා අපිට කිසිම අපහසුයක් දැනෙන එකක් නැහැ. මේ තියෙන්නේ සමන් දේවාලේ. මෙතනින් යන ඕන කෙනෙක් මෙතනට ගිහිල්ලා වැඳ පුදාගෙන තමයි යන්නේ. මෙතන ගොඩක් අනුහස් තියෙන තැනක් කියලා කියනවා. ඉතින් ඕන කෙනෙක් යනකොට තමන්ගේ වාහනේ නවත්තලා මෙතනට පඳුරක් දාලා වැඳ පුදාගෙන තමයි යන්නේ. ඉතින් අපිත් ගිහිල්ලා පඳුරක් දාලා අපි යන ගමන සාර්ථකව අපිට පරිස්සමින් ගිහින් එන්න පුළුවන් වෙන්න කියලා ප්‍රාර්ථනා කරලා පඳුරකුත් දාලා අපි දෙන්නත් ඉතින් ගියා. එයාට චූටි වතුර තිබහක් ඇදිලාද කොහෙද? ආයෙත් ඉතින් අපි ගමනේ යන්න පිටත් වුණා. දැන් නම් චුට්ටක් වේගෙන් තමයි යන්නේ. ඔයාලට පේනවා ඇතිනේ. තාමත් මීදුම. දැන් නම් 8ට විතර ලං වෙලා. ඒත් තාමත් මීදුම් ගතිය තියෙනවා. කොහොමද ඒ වටපිටාවේ ලස්සන? මේ වගේ තමන්ගේම වාහනයක යනකොට අපිට මේ පරිසරයේ ලස්සන හොඳට විඳගෙන යන්න පුළුවන්. මොකද අපිට කැමති තැන්වල නවත්තලා අපිට කැමති විදියට පරිසරයේ සුන්දරත්වය විඳගෙන යන්න පුළුවන්. ඔයාලත් ආස ඇති නේද? මේ වගේ ලස්සන පරිසරයකින් ගමනක් යන්න. ඉතින් ඔයාටත් පාර්ට්නර් කෙනෙක් ඉන්නවා නම් නැත්නම් ගෙදර කට්ටියත් එක්ක හරි මේ වගේ කොහේ හරි යන්න දාගන්න. ඇත්තටම මේක ලස්සන සුන්දර ගමනක් ඒවි. දැන් කිලෝමීටර් ගාණක් එක දිගට වාඩි වෙලත් ආපු නිසා අපි චුට්ටක් හිතුවා මෙන්න මේ ලස්සන තැන නැවතිලා පොඩ්ඩක් ඒ සුන්දරත්වයත් විඳ ගන්න. හරිම ලස්සනයි. ඊළඟට අපි මේ කන්නයි යන්නේ. ඇත්තට මේ වෙලාව හොඳටම බඩගින්නේ හිටියේ. ඉතින් අපි හොඳ කෑම කඩයක් ළඟ නවත්තලා කෑම කන්න තමයි මේ හදන්නේ. ඇත්තටම බිත්තර කියන්නේ මම ෆේවරිට්ම කෑම. කොච්චර කෑවත් තව තවත් කන්න පුළුවන්. ඉතින් දෙන්නත් එක්ක පොඩි කයියකුත් දාගෙන බඩ පිරෙන්න කෑවා. මම ඔයාලට තව දෙයක් පෙන්වන්නම්කෝ. මේ තමයි මේ කඩේ හැපැත්තෙන් යන පොඩි දියපාර. ඇත්තට මෙතනත් හරිම ලස්සනයි. ඒකම ඈතින් චූටි කඳුපන්තියකුත් පේනවා. හරිම ලස්සනයි. දැන් අපි මේ ඉන්නේ බලංගොඩ හරියේ. දැන් නම් සමහරව දන්නව ඇති මම කොහෙද යන්නේ කියලා. ඒ යන ගමන් අපි මෙතන නැවතුණා මෙන්න මේ ෆොටෝ එක ගන්න. හිහි ලස්සනයිද මං? මේ තමයි මගේ ඉංග්‍රීසි ඩිප්ලෝමා එකේ සර්ටිෆිකේට් දීපු දවසේ ගත්ත ෆොටෝස්. ඉතින් ඒ දෙකත් අරගෙන ඉතින් මේ ෆොටෝස් දැකෙද්දී හරිම නිහතමානී ආඩම්බරයක් තියෙනවා. මොකද ගොඩක් බාධක මැද්දේ තමයි අපේ හැමෝම මේ ඩිප්ලෝමා එක කම්ප්ලීට් කරේ. ඉතින් මගේ යාළුවගේ ෆොටෝස් වගේකුත් දීලා මම ඒ ටිකත් අරගත්තා. මේ ටිකත් ඔක්කොම අරගෙන දැන් අපි ආයේ අපි යන දිහාවට යනකම්. ඔන්න දැන් ඉතින් අපි ආපු තැනට ලං වෙන්න ළඟයි. මේ තියෙන්නේ පඹහින්න හන්දිය. ඔව් ඇත්තට මං අද ආවේ අපේ කැම්පස් එකට. ඒ කියන්නේ සබරගමු කැම්පස් එකට තමයි මං ආවේ. මගේ ෆයිනල් රිසල්ට් ඩීටේල් ඩොකියුමන්ට් එක ගන්න තමයි මං ආවේ. ඉතින් මගේ යාළුවෝ දෙන්න තුන් දෙනෙකුත් අද එනවා කියලා කිව්වා.
අනිත් අයට ජොබ් ඒ වගේම තව තව වැඩ නිසා එන්න විදියක් නැහැ කිව්වා. ඉතින් ඉස්සරහදී මම මගේ අද ආපු යාළුවෝ ටිකවත් ඔයාලට පෙන්නන්නම්කෝ. ඔය ඈතින් පේන්නේ අපි අන්තිමටම හොස්ටල් එක. මතක ගොඩාක් තියෙන තැන. කාලෙකින් තමයි අපි කැම්පස් එකට ආවේ. ඉතින් හරිම සතුටක් හිතට දැනෙන්නේ. හැබැයි චූටි දුකකුත් තියෙනවා. මුළු කැම්පස් එකම පාළුවට ගිහිල්ලා. ඒ ඉතින් එක එක්කෙනාගේ වැරදි තීරණ නිසා තමයි ඒ දේවල් එහෙම වුනේ. ඔන්න ඔය ඈතින් එන්නේ මගේ යාළුවෝ තුන්දෙනා තමයි. මෙයා නම් ආපු ගමන් ඉතින් එයත් එක්ක කතාවක්. කොහොමද hinaව? ඇත්තටම අපේ සෙට් එකේ ගොඩක් අය මෙතන අඩුයි. හැමෝම හිටියනම් මේ දවස් මීට වඩා ලස්සනයි. අපි ඉතින් ඔක්කොම වැඩ ටික කරගන්න බයික් එකේ නැගලා ගියා. අර තුන්දෙනා පයින් යනවා. අර ඈතින් පේන්නේ. තුන්දෙනාත් එක්ක කියව යනවා. මේ පේන්නේ අපේ කැම්පස් එකේ වල. ඇත්තටම මෙතනත් සුන්දර මතක ගොඩාක් තියෙන තැනක්. දැන් අපි මේ ඉන්නේ අපේ මැනේජ්මන්ට් ෆැකල්ටි එක ගාව. මේ තියෙන්නේ අපේ ෆැකල්ටි ඇතුලේ ඉඳන් බලද්දි පේන view එක. එයා ලොකු කල්පනාවක් වගේ. ඒ තුන්දෙනා පයින්ම යනවා. කොහොමද අපේ කැම්පස් එක? හරිම ලස්සනයි නේද? ඇත්තටම මම මේ පළාතට ගොඩක් ආසයි. මොකද මේ පරිසරය හරිම ලස්සනයි. ඊළඟට අපි දවල්ට කන්න තමයි ආවේ. ඉතින් කට්ටියත් එක්ක වුණාම තමයි කෑවේ. අපි උදේත් බත් කාපු හින්දා අපි දෙන්න පරාට තමයි කෑවේ. ඩීටේල් ඩොකියුමන්ට් එක හම්බ වෙනකන් කට්ටියත් එක්ක මෙන්න මේ විදිහට තමයි බලාගෙන ඉඳි. ඔන්න බලන්නකෝ ඒ අතර මෙහෙට හොඳටම වහින්න ගත්තා. හොඳටම කියන්නේ හොඳටම වහිනවා. ඉතින් මෙතනින් පිටත් වුණාට පස්සේ කිසිම දෙයක් වීඩියෝ කරන්න බැරි වුණා. මොකද හොඳටම වැස්ස. මේ වැස්සට ජුට්ටක් නැවතිච්ච වෙලේ තමයි මේ වීඩියෝ එක ගත්තේ. අපි පැය ගාණක් එක දිගට තෙමි තමයි ගෙදර ආවේ. මේ වෙලාවෙත් චුට්ටක් වැස්ස අඩු කරලා මං හිතන්නේ කිලෝමීටර් 80ක් විතරම අපි දෙන්න එක දිගටම තෙමුණා. හැබැයි ඉතින් මේ වගේ පරිසරයකින් ඒ වගේ වැස්සක් යටින් යනකොටත් අමුතුම දෙයක් තියෙනවා. බලන්න දැන් ආයේ මීදුම් ගතිය. අපි පොඩ්ඩක් මෙතන නතර කරලා වටපිටාවේ ලස්සන බැලුවා. දැන් නම් ඇත්තටම ගොඩක් සීතලයි. වැස්ස එක දිගට තෙමිලා. චූටි දෙයක් මතක් කරන්න. තාමත් ඔයා අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න අමතක කරන්නත් එපා. අපි එදාගත්තු ෆොටෝ දෙක තුනක් තමයි මේ. පොඩි වෙලාව පායලා තිබ්බට ආයෙ එක දිගටම වැස්ස පටන් ගත්තා. ගෙදරට එනකම්ම වැස්ස තෙමි තමයි ආවේ. ඒ නිසා ඒව මුකුත් මට වීඩියෝ කරගන්න බැරි වුණා. ඉතින් ආයෙත් දවසක අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. එතකන් හැමෝම සතුටින් පරිස්සමෙන් ඉන්න.